ගොඩක් දෙනෙක් නිතරම අහන දෙයක් තමයි මේ sannivedana කුළුණු ටවර්ස් එහෙම ගෙවල් ළඟ තිබුණම අකුණු අනතුරු වැඩි වෙනවද කියන එක. ඔව්. ඒක ඇත්තටම 90 දශකයේ අගභාගයේ ඉඳන්ම වගේ කතාබහට ලක්වුණු මාතෘකාවක්. ඉතින් අද අපි බලමු මහාචාර්ය චන්දිම ගුණරත්න මහත්මයාගේ ලිපියක් ඇසුලෙන් සකස් වුණු මූලාශ්‍රයක තියෙන කරුණු ටික අරගෙන මේක ඇත්ත නැත්ත මොකක්ද විද්‍යාත්මක පැත්ත මොකක්ද කියලා ගැඹුරින් කතා කරන්න. හරි. එහෙමනම් අපි පටන් ගමු අර මුලින්ම එන ප්‍රශ්නෙන්. ඒ කියන්නේ මේ කුළුණුයි කෙලින්ම ගෙවල් වලට වදින අකුණු ඍජු අකුණු ප්‍රහාරය අතර සම්බන්ධය මොකද්ද කියන එකෙන්. ඔව්. මොකද මූලාශ්‍රයේ කියන විදිහට උස ලෝහ කුළුණුවක් තව එකක් හැදුවම ඇත්තටම වෙන්නේ වෙන තැන් වලට වදින්න තිබුණු අකුණුත් ඒ පැත්තට ඇදෙන එක වගේ දෙයක් නේද? හරියටම හරි. අකුණක් හැමතිස්සෙම පොළවට යන්න බලන්නේ ලේසිම පහසුම ඒ කියන්නේ උසම සන්නායක මාර්ගය. ඉතින් කුළුණක් කියන්නේ ඒ වගේ තැනක්. ඒ කියන්නේ එතකොට පුදුම හිතෙන කාරණේ තමයි කුළුණක් තියෙන නිසා ගෙදරකට කෙලින්ම අකුණක් වදින්න තියෙන ඉඩකඩ ඇත්තටම අඩු වෙනවා. ඔව්. අඩු වෙනවා මිසක් වැඩි වෙන්නේ නැහැ. මොකද අකුණ කුළුණට යන්න තියෙන ඉඩකඩ වැඩි ගෙදරට වදිනවට වඩා. එහෙමද? එතකොට කවුරු හරි කියනවනම් අපෝ අර තව එක හින්දා තමයි අපේ ගෙදරට කෙලින්ම ගැහුවේ කියලා. අන්න ඒකේ තමයි වැරද්ද. මූලාශ්‍රය බොහොම පැහැදිලිව කියනවා අහම්බෙන් හරි ගෙදරකට කෙලින්ම අකුණක් ගැහුවොත් ඒක කුළුණ නිසා වුණු දෙයක් නෙවෙයි. ඒ කියන්නේ කුළුණ තිබුණත් නැතත් ඒ ගෙදරට ඒ වෙලාවේ අනතුරු වෙන්න තිබුණා. හරි. එතකොට කෙලින්ම වදින අනතුරක් කුළුණෙන් වෙන්නේ නැත්නම් ඇත්තටම මිනිස්සු මේ බය වෙලා ඉන්න හේතුව මොකක්ද? සැබෑ අවදානම මොකක්ද එතකොට? මෙන්න මේකයි වැදගත්ම දේ. කුළුණ නිසා වෙන්නේ අර මුළු ප්‍රදේශයටම සමස්තයක් විදියට වදින අකුණු ප්‍රමාණය. ඒ කියන්නේ අකුණු සාන්ද්‍රණය වැඩි වෙන එක. ඒ කියන්නේ වෙනතට වඩා වැඩි නොකුණුවේ පැත්තට එනවා. ඔව්. අන්නේ වැඩි වෙන අකුණු සාන්ද්‍රණය නිසා තමයි වක්‍ර අවදානම් ඇති වෙන්නේ. අර කෙලින්ම වදින එක නෙවෙයි. ඒ වක්‍ර අවදානම් කියන්නේ? කොහොමද බලපාන්නේ? ප්‍රධාන විදි දෙකක් තියෙනවා. එකක් තමයි කුළුණට අකුණක් ගැහුවම අධික ධාරාවක් පොළව හරහා ගලාගෙන යනවා. ඒක අර කිට්ටුව තියෙන ගෙවල් වල අත්තිවාරම්, බිත්ති මේව හරහා ගිහින් හානි කරන්න පුරුවන්. අනිත් ක්‍රමය. අනිත් එක තමයි අකුණේ තියෙන අර ප්‍රබල විද්‍යුත් චුම්බක ක්ෂේත්‍රය. ඒක නිසා ගෙදර වයරින් සිස්ටම් එකේ විදුලි රැහන් පද්ධතියේ එකපාරටම භයානක වෝල්ටීයතාවයක් ඇති වෙන්න පුළුවන්. ඒකට කියනවා ප්‍රේරිත වෝල්ටීයතාවය කියලා. හරි. එතකොට මේ අවදානම හැම වෙලාවෙම එක වගේමද තියෙන්නේ නැත්නම් වැඩි වෙන්න පුළුවන් අවස්ථා තියෙනවද? අන්න ඒක තමයි තීරණාත්මක කාරණය. කුළුණේ භූගත කිරීමේ తত্ত্বය. ඒ කියන්නේ අර අකුණු ධාරාව ආරක්ෂිතව පොළවට ගෙනියන සිස්ටම් එක. ඒක හරියට කරලා නැත්නම් හිතන්නකෝ වතුර බටයක් හිර වුණා වගේ. අකුණු ධාරාවට ලේසියෙන් පොළවට යන්න බෑ. එතකොට අර මම කලින් කිව්වා පොළව හරහා යන ධාරාවනුයි අර වයර් වල ඇතිවෙන වෝල්ටීයතාවයි දෙකම ගොඩක් වැඩි වෙනවා. ඒකෙන් වෙන හානිය පුද්ගල අනුතුරු පවා විශාල ලෙස වැඩි වෙනවා. මොන වගේ හානිද එතකොට බලාපොරොත්තු වෙන්න පුළුවන් ගෙවල් වලට? ගොඩක් දේවල් අර ප්ලග් කරලා තියෙන ටීවී, ෆ්‍රිජ් වගේ ඒවා පිච්චෙන එක, ගෙදර DB එකේ අර මේන් ස්විච් එක තියෙන පෙට්ටියේ පිපිරීම්, ගිනි පුපුරු ඇතිවෙන එක. සමහර වෙලාවට ඒ වෙලාවේ ඉලෙක්ට්‍රික් බඩු පාවිච්චි කර හිටියොත් ඒ අයටත් අනතුරු වෙන්න පුළුවන්. එළියේ ඉන්න අයටත් බලපෑමක් තියෙනවද? ඔව්. එලිමහනේ ඉන්න අයට විශේෂයෙන් සෙරෙප්පු නැතුව වගේ පොළවේ ඉන්න අයට අර පොළව හරහා යන ධාරාව නිසා පියවර විභවය කියලා දෙයක් ඇති වෙනවා. ඒ කියන්නේ කකුල් දෙක අතර ලොකු වෝල්ටීයතාවයක් ඇති වෙලා ක්ලාන්ත වෙන්න, වැටෙන්න, සමහර විට මරණයටපත් වෙන්න ඉඩ තියෙනවා. මේක බරපතලයිනේ. මේවා පාලනය කරන්න නීති රීති මොනවාහරි දේවල් හඳුන්වලා දිල නැද්ද? තියෙනවා. මූලාශ්‍රය කියනවා 2007 දී විතර අපේ විදුලි සංදේශ නියාමන කොමිසම TRC එක මේ කුළුණු ගැන මාර්ගෝපදේශ මාලාවක් හඳුන්වලා දුන්නා කියලා. එහෙමද? මොනවද ඒකේ තියෙන ප්‍රධාන දේවල් වලින් කීපයක්? මේ කුළුණු හදන අයට වගකීම් වගයක් පවරලා තියෙනවා. උදාහරණයක් විදිහට අර භූගත පද්ධතිය හරියක තියනවා කියලා නිශ්චිත කාලයකට සැරයක් සහතිකයක් ගන්න ඕන. හරි. කුළුණේ ඉඳන් ගෙවල් වලට ඉස්කෝල වලට තියෙන ඕන අඩුම දුරක් පවත්වාගෙන යන්න ඕන. කුළුණට ගොඩක් කිට්ටුව තියෙන තැන් වලට අර අකුණු ආරක්ෂණ උපකරණ, surge protection devices, SPDs හයි කරලා දෙන්න ඕන වගේ දේවල්. එළමනම් ඒ නීති හරියටම ක්‍රියාත්මක වෙනුව නම්
අවදානම ගොඩක් අඩුයි කියන එකනේ. ඔව් එහෙම වෙන්න ඕන. හැබැයි මූලාශ්‍රයේ තව විශේෂ අවධානමක් ගැන කියනා නේද මං හිතන්නේ ට්‍රාන්ස්ෆෝමර් සම්බන්ධව. අන්න ඒක තමයි සමහරවට ගොඩක් අය දන්නේ නැති හැබැයි භයානක වෙන්න පුළුවන් තවත් කාරණයක්. ඒ තමයි කුළුණෙට කරන්ට් එක දෙන ට්‍රාන්ස්ෆෝමරේම අවට ගෙවල් වලටත් කරන්ට් එක දෙනවා නම් ඇතිවෙන විශේෂ අවදානම. ඒ කොහොමද වෙන්නේ? ඒක ටික පැහැදිලි කරන්නකෝ. මෙහෙමයි. දැන් හිතන්නකෝ කුළුණේ අකුණු ආරක්ෂණ පද්ධතිය හරියට නඩත්තු වෙන්නේ නැහැ. භූගත කිරීම දුර්වලයි කියලා. කුළුණට අකුණක් ගැහුවම ඒ අධික ධාරාවෙන් කොටසක් අර නියුට්‍රල් වයර් එක හරහා උදාසීන රැහැන හරහා ට්‍රාන්ස්ෆෝමරයට ගමන් කරනවා. හරි. එතකොට ඒ ට්‍රාන්ස්ෆෝමරෙත් භූගත කිරීම දුර්වල නම් අර ආපු ධාරාවට පොළොට යන්න ලේසි තැනක් නැහනේ. ඉතින් ඒ ධාරාව මොකද කරන්නේ? ඒ ට්‍රාන්ස්ෆෝමරේම කරන්ට් එක ගන්න අනිත් ගෙවල් වල වයරින් සිස්ටම් එකට ඇතුල් වෙලා ඒ ගෙවල් වල තියෙන භූගත කිරීම හරහා පොළොට බහින්න උත්සාහ කරනවා. අප්පා. එතකොට තමයි අර ගෙවල් වල උපකරණ පිච්චෙන්නේ DB පිපිරෙන්නේ එහෙමනේ. අන්න ඒකයි වෙන්නේ. ගෙදර හරියට ආරක්ෂාවක් සවි කරලා නැත්නම් ලොකු හානියක් වෙන්න පුරුවා. මේක නම් ඇත්තටම සැලකිලිමත් වෙන්න ඕන කාරණයක්. අපේ රටේ අර මාර්ගෝපදේශ වල මේකන මුකුත් කියලා නැද්ද? මූලාශ්‍රයේ සඳහන් වෙන විදිහට නම් කනගාටුදායක දේ තමයි ලංකාවේ සම්ප්‍රේෂණ කුළුණු සඳහා හදපු මාර්ගෝපදේශ මාලාවේ මේ විශේෂිත ට්‍රාන්ස්ෆෝමර් සම්බන්ධ අවදානම ගැන සලකා බලලා නැහැ කියන එක. ඒක ඇත්තටම ලොකු හිඩැසක්. හරි. එහෙනම් අපි මේ කතා කරපු දේවල් ඔක්කොම එකට ගත්තම හොඳටම පැහැදිලි මේ sannivedana කුළුණු නිසා ගෙවල් වලට කෙලින්ම අකුණු ගහනවා කියන එක වැරදි. ඔව්. ඒත් කුළුණු නිසා ඊවට අකුණු සාන්ද්‍රණයේ වෙඩි වෙන නිසා වක්‍ර අවදානම් නම් ඇති වෙනවා. විශේෂයෙන්ම අර භූගත කිරීම දුර්වල නම් එහෙම නැත්නම් අර හවුල් ට්‍රාන්ස්ෆෝමර් ප්‍රශ්නේ තියෙනවා නම් හරියටම හරි. ඒ වගේම අර සමහරු හිතනවා වගේ කුළුණෙන් අකුණු විසි කරනවා වගේ කතාවල නම් කිසිම විද්‍යාත්මක පදනමක් නැහැ. ඒක නම් එහෙම තමයි. ඉතින් වැදගත් වෙන්නේ අර මිත්‍යා මතපස්සේ අනේක නෙවෙයි සැබෑ අවදානම් මොනවද ඒවට හේතු මොනවද අර භූගත කිරීම වගේ දේවල් හරියට කරන එකේ වැදගත්කම වගේ දේවල් හරියට තේරුම් ගන්න එක නේද? අනිවාර්යෙන්ම. විද්‍යාත්මක කරුණු තේරුම් ගත්තම තමයි හරියටම ආරක්ෂා වෙන්න පුළුවන් වෙන්නේ. එහෙමනම් අපි මේ කතා කරපු කරුණු එක්ක විශේෂයෙන්ම අර ට්‍රාන්ස්ෆෝමර් සම්බන්ධයෙන් මාර්ගෝපදේශවල තියෙන්න පුළුවන් කිව්ව හිඩැසත් එක්ක ඇත්තටම අපේ ප්‍රදේශවල තියෙන මේ වගේ යටිදල පහසුකම් වල ආරක්ෂණ ප්‍රමිතීන් හරියට ක්‍රියාත්මක වෙනවද? ඒවා කාලීනව යාවත් කාලීන වෙනවද කියන එක ගැන අපි හැමෝම තව ටිකක් හොයලා බලන්න ඕන කියන එක නේද අන්තිමට ඉතුරු වෙන්නේ. ඒ ගැනත් හිතන්න දෙයක් ඉතුරු කරනවා.